සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. අද අපි ඔයාලට ගේන්න කියලා තීරණය කරා ඉතාම වටිනා අවස්ථාවක්. හැබැයි මේක තියෙන්නේ ඉතාම අඩු කාලයක් තුළ තමයි සම්පූර්ණ කරගන්න තියෙන්නේ. ඒක නිසා තමයි ගේන්න කියලා තීරණය කරේ. වීඩියෝ එකත් එක්ක දිගටම ඉන්න. කෙටි වීඩියෝ එකක් තියෙන්නේ. මම සම්පූර්ණ දැනුවත් කිරීම කරනවා. ඒ වගේම අපේ channel එකට එක්ක අලුතෙන් සම්බන්ධ වෙන කෙනෙක් අනිවාර්යයෙන්ම channel එක දැන්ම subscribe කරන්න කියලා පුංචි ඉල්ලීමක් කරනවා. අපි ගේන්නේ ගොඩක් වැදගත් අවස්ථා මිස් කරගන්න නැතුව ඔයා ළඟටම ගෙන්න ගන්න අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා තියාගන්න. අපි අද වීඩියෝ එකට ගියොත් එහෙම The Open University of Sri Lanka, Department of Special Needs, Special Need Department එක තමයි තියෙන Open University එකේ calling application for the post of project assistant තමයි ගන්නෙ. ව්‍යාපෘති සහකාර හැටියට ගන්නවා. Walk-in interviews තමයි තියෙන්නේ. එතෙන්ට යන්න ඕනේ interviews වලට. මේ මෙන්ෂන් කරන applications are called for the above post of in the Department of Special Needs Education of the Faculty of Education at the Open University of Sri Lanka. ඒ කියන්නේ මේකේ අධ්‍යාපන පීඨයේ තියෙන Special Needs Education ඒ තමයි තියෙන්නේ Open University of Sri Lanka Nawala. Qualifications මේ දාලා තියෙනවා bachelor's degree awarded by the recognized university, excellent communication skills in Sinhala and English, computer literacy is essential, capacity for team work කියලා තියෙන්නේ. Bachelor's degree එකක් තියෙනවනේ, excellent communication skills තියෙනවා Sinhala and English වලට, computer literacy එක සම්බන්ධයෙන් අනිවාර්යයි කියලා දාලා තියෙනවා. ටීම් වර්ක් එක සම්බන්ධයෙන් අනිවාර්යයෙන්ම ධාරිතාවයක් තියෙන්න ඕනේ කණ්ඩායම් හැඟීම සම්බන්ධයෙන්. Duration of the appointment කියන එක appointments will be made initially for 6 months තමයි මේ ලබා ගන්න මූලිකවම මෙයාලා ගන්නවා මාස 6කට and extendable up to 2 years based on performance කියලා තියෙනවා. මේක දීර්ඝ කරන්න බලාපොරොත්තු වෙනවා performance මත තව අවුරුදු දෙකකට. Remuneration එක තියෙන fixed monthly allowance එකක් තියෙනවා 40,000 allowance එකක් දෙනවා all inclusive කියලා තියෙන්නේ. ඊට අමතරව EPF and ETF වලට ඔයාලට දායකත්වය සපයනවා එයාලා. Work location එක තියෙන්නේ Department of Special Needs Education, Faculty of Education, the Open University of Sri Lanka, Nawala කියන address එකේ තමයි work location එක තියෙන්නේ. Suitably qualified candidates are invited to walk-in interviews on 14th of August. අගෝස්තු 14 තමයි තියෙන්නේ 2026 at 1 PM in the Department of Special Needs Education එකේ තමයි තියෙන්නේ නාවල නුගේගොඩ. එතෙන් තමයි යන්න ඕනේ 14 වෙනිදා 2026 සවස් එකට තමයි එතනට යන්න තියෙන්නේ. එතන ගියාට පස්සේ ඉන්ටර්විව්ස් වලට ඔයාලට සම්බන්ධ වෙන්න පුළුවන්. මේකේ ඉන්ක්වයරිස් සම්බන්ධයෙන් තියෙන ස්පෙෂල් නීඩ්ස් එඩියුකේෂන් එකේ හෙඩ්ගේ එතන කන්ටැක්ට් කරගන්න පුළුවන් අවශ්‍යතාවයක් තියෙනවා නම් 011 288 492 කියන නම්බර් එක සහ 011 288 10 15 පළවෙනි නම්බර් එක නම් මං හිතන්නේ මෙයාලා මෙන්ෂන් කරලා තියෙනවා වැරදි. නම්බර්ස් 9යි තියෙන්නේ. ඔයාලට පළවෙනි දෙවෙනි නම්බර් එකෙන් කන්ටැක්ට් කරගන්න පුළුවන් වෙයි 011 288 10 15 කියන නම්බර් එකෙන් ඔයාලට තවදුරටත් වැඩිදුර තොරතුරු ගන්න පුළුවන්. මේකේ මෙයාලගේ ඇඩ්වර්ටයිස්මන්ට් එකේ තියෙන මේ තොරතුරු ටික විතරයි තියෙන්නේ. ඉක්මනටම ඔය ඒ දවස්වල ගිහිල්ලා ඔය සුදුසුකම් මේකට සම්පූර්ණයෙන් අනිවාර්යයෙන්ම චාන්ස් එකක් ගන්න try එකක් දෙන්න. එහෙනම් අදට අපි නවතින්න කියලා තීරණය කරනවා. ඊළඟ වීඩියෝ එකේදී හමු වෙමු. ඔයාලට ජයග්‍රාහී දවසක්..